ඇති සර්. හොඳටම ඇති. තෝගේ තෝ තෝ හරකෙක් නේ බොරුවා. එදා මෙතන ගෑණියෙක් මෙතන මගුලක් නෑ. තෝ අද මගුලක් නෑ. තෝ ඒක අහගෙන පරයක් කියපියකෝ හරි එකක්. තෝ මේ මැත්ස් වල සුදුසු නෑනේ බොර. මොන හරකෙක්ද තෝ? වෙන එකක් කියපියේ. ඇති සර්. හොඳටම ඇති. තෝගේ තෝ තෝ හරකෙක් නේ බොරුවා. එදා මෙතන ගෑණියෙක් මෙතන මගුලක් නෑ. තෝ අද මගුලක් නෑ. තෝ ඒක අහගෙන පරයක් කියපියකෝ හරි එකක්. තෝ මේ මැත්ස් වල සුදුසු නෑනේ බොර. මොන හරකෙක්ද තෝ? වෙන එකක් කියපියේ. ඇති සර්. හොඳටම ඇති. තෝගේ තෝ තෝ හරකෙක් නේ බොරුවා. එදා මෙතන ගෑණියෙක් මෙතන මගුලක් නෑ. තෝ අද මගුලක් නෑ. තෝ ඒක අහගෙන පරයක් කියපියකෝ හරි එකක්. තෝ මේ මැත්ස් වල සුදුසු නෑනේ බොර. මොන හරකෙක්ද තෝ? වෙන එකක් කියපියේ. ඇති සර්. හොඳටම ඇති. තෝගේ තෝ තෝ හරකෙක් නේ බොරුවා.